කොළඹ අහස තවමත් තිබුණේ මහ වරුසාවකට පස්සේ කළු කරගෙන. ඒත් අකේන්ගේ ඔෆිස් කාමරේ වීදුරු ජනේලයෙන් පිටත පෙනෙන අහසට වඩා කරුවලක් එයාගේ හදවත ඇතුලේ තිබුණා. අඩි 25ක් උස ඒ සුඛෝපභෝගී ඔෆිස් කාමරේ කළු ලී මේසේ ළඟ වාඩි වෙලා හිටපු අවුරුදු 28ක අකේන් ඉස්සරහ තිබුණු ෆයිල් එක දිහා බැලුවේ කිසිම හැඟීමක් නැති ඇස් දෙකකින්. වෙඩින් එකට පැය කිහිපයක් තියෙද්දි පණ වගේ ආදර කරපු කෙල්ල එයාව දාලා රහසින්ම රට ගියා. ඊට සති දෙකකට පස්සේ සිද්ධ වුණු ඇක්සිඩන්ට් එකකින් එයාගේ අම්මයි තාත්තයි දෙන්නත් නැති වුණා. එදායින් පස්සේ අකියන්ගේ හිතට තදින්ම කාවැදුනේ ගෑනු කියන්නේ සල්ලි වලට විතරක් ආදරය කරන ඕනම වෙලාවක පිටුපාන જાතියක් කියලා විතරයි. අකේන් උඹ තවත් මේ ගැන හිත විඳවන්න හදන්න එපා බං. කාමරයට ආපු රවිදු අකේන්ගේ කරට අතක් තියමින් කිව්වා. රවිදු කියන්නේ අකේන්ගේ බිස්නස් පාර්ට්නර් විතරක් නෙමෙයි ළඟින්ම හිටපු හොඳම යාළුවා. විඳවන්න. අකේන් නැගිටලා ගිහින් විශාල වීදුරු ජනේලය ළඟින් හිටගත්තා. මට දැන් කිසිම හැඟීමක් නෑ රවිදු. මගේ හැඟීම් ඔක්කොම මැරුණේ මීට අවුරුදු දෙකකට කලින්. අකේන් උඹ අතීතය අමතක කරන්න ඕන. රවිදු කිව්වා. අලුත් ඩීල් එකට උඹේ මැරේජ් සර්ටිෆිකේට් එක ඉල්ලනවා. ඒ අය ෆැමිලි මෑන් කෙනෙක්ට විතරයි ඒ වගේ ලොකු රෙස්පොන්සිබල් එකක් දෙන්නේ. අකේන් කට කොනකින් hina වුණා. කසාද සහතිකයක් මට කෙල්ලෙක්ට ආදරය කරලා ආයෙත් මගේ ජීවිතේ විනාශ කරගන්න මට ඕන නෑ. හැබැයි මට ඒ ඩීල් එකත් ඕනේ. ඉතින් ඔබ මොකද කරන්නේ? රවිදු ප්‍රශ්නාර්ථයෙන් බැලුවා. ගිවිසුමක්. අකේන්ගේ හඩ තද වුණා. මට ඕනේ කෙල්ලෙක් එක්ක කරන ගිවිසුමක් විතරයි. සල්ලි වලට ඕනම දෙයක් කරන කෙල්ලෙක්ව මට හොයලා දීපන්. මට ඕන අවුරුද්දකට විතරක් මගේ බිරිඳ විදියට රඟපාන ඊට පස්සේ මගේ ජීවිතයෙන් යන කෙල්ලෙක්ව. උඹට පිස්සුද අකේන්? ගිවිසුමකට කසාද බඳින්න? ඒක හරියන වැඩක් නෙමෙයි. රවිදු කිව්වා. මම මෝඩයෙක් නෙමෙයි රවිදු. අකේන්ගේ කටහඬ ආයෙමත් නපුර වුණා. මගේ කම්පැනි ගෞරවයට හානියක් නොකරන කෙල්ලෙක් විතරයි මට ඕන. මේක සල්ලි වලට වෙන ඩීල් එකක් විතරයි. ගෑනු ගැන මට තියෙන්නේ වෛරයක්ම විතරයි මචං. සති දෙකක් තිස්සේ හොයලත් අකේන්ගේ කොන්දේසි වලට හරියන කෙනෙක් නම් හම්බුනේ නැහැ. එක එක જાතියේ කෙල්ලෝ අකේන්ගේ සල්ලි වලටයි රූපෙටයි වශී වෙලා එයාගේ ජීවිතයට රිංගන්න හැදුවත් අකේන්නේ හැමෝම ප්‍රතික්ෂේප කළා. දවසක් හවස රවිදු කලබලයෙන් වගේ අකේන්ගේ කාමරයට ආවා. අකේන් අපිට සාමාන්‍ය ක්‍රමවලින් මේ වගේ කෙල්ලෙක් හොයාගන්න බෑ. රවිදු කිව්වා. හැබැයි මට මතක් වුණා මං දන්න එකෙක් ඉන්නවා. ඌ සමීර. ඌ රහස් වැඩ කරනවා. ඕනම රහසක් තියාගන්න පුළුවන් පරණ යාළුවෙක්. ඌට පුළුවන් වෙයි කිසිම කෙනෙක් නොදන්න අසරණ වෙච්ච ඒත් චරිතේ හොඳ කෙල්ලෙක්ව සල්ලි වලට කොන්ත්‍රාක් එකට සෙට් කරලා දෙන්න. විශ්වාසද? අකේන් ඇස් පුංචි කළා. ඌ මගේ පරණ යාළුවා. හැබැයි අකේන් මේ වැඩේට අපිට සිද්ධ වෙනවා ඇත්තම සීන් එක උට කියන්න. රවිදු පැහැදිලි කළා. හරි. අකේන් කදින් කිව්වා. උට විස්තරේ කියපන්. හැබැයි මේ වැඩේ පිටට ගියොත් උට විතරක් නෙමෙයි උඹටත් මම සමාව දෙන්නේ. පහුවෙනිදා රෑ රවිදු කොළඹ නගරයෙන් හුදකලා කැෆේ එකකදී සමීරව හමු වුණා. වයින් වීදුරුවකුත් අරන් රවිදු අකේන්ගේ මුළු අදහසම විස්තර කළා. උඹලා කියන්න නිකන් ෆිල්ම් එකක වගේ කතාවක් නෙබා. සමීර දුම් පාරක් අහසට යවන ගමන් කිව්වා. හැබැයි සල්ලි වලට ඕනම දෙයක් කරයි කියලා හිතන්න පුළුවන්. ඒත් චරිත පිරිසිදු කෙල්ලෙක් ගැන මට මතක් වුණා. කවුද බං ඒ? රවිදු කුතුහලයෙන් ඇහුවා. වැල්ලේ ඉන්නව එකෙක්. ඌ තදටම කුඩු වලට ඇබ්බැහි වෙච්ච එකෙක්. සමීර කිව්වා. උට සල්ලි තියනවා නම් ඕනම දෙයක් කරයි. උගේ ගෙදර ඉන්න අසරණ කෙල්ලව සල්ලි වලට වෙන එකෙක්ට විකුණන්න හදද්දී මමමයි බේරගත්තේ. උට සල්ලි දෙනවා නම් කෙල්ල අවුරුද්දකට දෙයි. ඒ කෙල්ලටත් ඒකේ අපායෙන් බේරෙන ලොකු අවස්ථාවක් වෙයි මචං. ඒ අසරණ කෙල්ලගේ නම සහසි. අනාථ නිවාසයක හැදී වැඩුණු සහසි අර කුඩුකාරයා පෙන්නපු බොරු ආදරයට රැවටිලා පැනලා ආවත් එදා ඉඳන් එයාට උරුම උනේ ගුටුබැට පිරුණු අපායක් විතරයි. පහුවෙනිදා උදේම රවිදු අකේන්ට මේ විස්තරය කිව්වා. උඹ කියන්නේ කුඩුකාරයා සල්ලි වලට ඕනම දෙයකට කැමති වෙයි කියලාද? අකේන් ඇහුවේ කිසිම හැඟීමක් නැති හඩකින්. ඔව් උට ඕනේ කුඩු ගහන්න සල්ලි විතරයි. රවිදු කිව්වා.
එයාට ඕන කොහොම හරි ඒ අපායෙන් බේරෙන්න විතරයි. එයා උඹේ නමටවත් සල්ලි වලටවත් ආසාවෙන් උඹේ පස්සෙන් එන්නේ නෑ. හරි, අකේන් කිව්වා. සමීරට කියපන් ඌ ඉල්ලන ගාණක් මම දෙන්නම් කියලා. හැබැයි එක කොන්දේසියයි තියෙන්නේ. ඒ කෙල්ල මගේ ගෙදරට ආවට පස්සේ අරූට ආයෙත් එයා ළඟටවත් මෙයාට එයා ළඟටවත් එන්න බෑ. එයා සමාජෙට මගේ බිරිඳ විදිහට විතරක් ඉන්න ඕනේ. ඒ වෙනකොට වැල්ලේ තිබුණු අඳුරු පැලැස්සක් ඇතුලේ අර කුඩුකාරයා හිටියේ කුඩු ටිකක් ගන්න සල්ලි නැතුව වේදනාවෙන්. සමීර එකපාරටම දොර තල්ලු කරගෙන ඇතුළට ආවා. සමීර මහත්තයා කුඩුකාරයා බයෙන් නැගිට්ටා. උඹට සල්ලි ඕනද? සමීර කෙලින් ඇහුවා. සල්ලි දෙනවා නම් මං ඕනම දෙයක් කරන්නම් මහත්තයෝ. මගේ ලොකු බිස්නස් කාර යාළුවෙක්ට ඕන වෙලා තියෙනවා අවුරුද්ද 20කට කසාද බදින්න කෙල්ලෙක්ව. උඹේ ගෙදර ඉන්න කෙල්ලව ඒකට දුන්නොත් උඹට මුළු ජීවිත කාලෙටම ඇති වෙන්න සල්ලි හම්බ වෙයි. මහත්තයා ඔය කියන කතාව ඇත්තද? කුඩුකාරයාගේ ඇස් උඩ ගියා. ඒ කිව්ව අවුරුද්දකට දුන්නොත් මට ලොකු ගාණක් හම්බ වෙනවද? ඔව්, සමීර තදින් කිව්වා. හැබැයි එක දෙයක්. ඒකව බඳින්නේ නීතියෙන්. ගිවිසුම ඉවර වෙනකන් උඹට ඒකිගේ ළඟටවත් යන්න බෑ. කැමතිද? කැමතියි මහත්තයෝ. මට සල්ලි දෙනවා නම් ඕකිව ඕන තැනකට අරන් යන්න. ඌ එක පයින් කැමති වෙලා පැලැස්සේ කොනක බයෙන් මෙවුලමින් හිටපු සහසිගේ අතින් තදින් අල්ලගෙන නැගිට්ටෙව්වා. උඹේ වෙලාව හොඳයි. ලොකු මහත්තයෙක් උඹව කසාද බදින්න හදන්නේ. හැබැයි මතක තියාගනින් උඹේ හේ ගිහින් මට සල්ලි එවන එක නතර කරොත් මං උඹව මරනවා. ඌ තර්ජනය කළා. සහසිගේ ඇස් වලින් කඳුළු කැට කඩාගෙන වැටුණා. තමන්න මුදුරට විකුණන්න හදන මේ අපායෙන් ගැලවෙන්න පාරක් හමු වුණත් ඉස්සරහට හමු වෙන මහත්තයාගේ රූපය පිටුපස්සේ තියෙන්නේ මොන වගේ ඉරණමක්ද කියලා හිතාගන්න බැරුව සහසි අසරණ වෙලා බලාගෙන හිටියා. සහසි, බය වෙන්න එපා. මං ඔයාව මේ අපායෙන් බේර ගන්නයි හදන්නේ. සමීර වැල්ලේදී සහසිට කතාවම පැහැදිලි කළා. තමන්ට බේරෙන්න වෙන පාරක් නැති නිසා සහසි ඒකට කැමති වුණා. අකේන්ගේ ගෙදරට ආපු ගමන් අකේන් කලේ සහසිට නීති දාපු එක. අවුරුද්දයි තම්සමගේ කසාද ගෑණි විදිහට මේ ගෙදර ඉන්න ඕන. හැබැයි මගේ ජීවිතයට ඇඟිලි ගහන්න එන්න එපා. අකේන් තදින් කිව්වා. පහුවෙන්දා උදේ කසාද ලියාපදිංචි කරන්න කලින් සහසිට සාරිය ඇඳ ගන්න බැරුව දඟලද්දී අකේන් කාමරයට ආවා. තම්ස තාම ලෑස්ති නැද්ද? අකේන් ඇහුවා. මට සාරිය අඳින්න තේරෙන්නේ නෑ. සහසි වෙවුලමින් කිව්වා. වෙන කරන්න දෙයක් නැති තැන අකෙන් YouTube එකෙන් බලලා සහසට සාරිය අන්දෙව්වා. ඒ වෙලාවේ දෙන්නගේ හිත ඇතුලේ නොසිතූ අමුතු හැඟීමක් ඇති වුණත් අකෙන් එකපාරටම පස්සට වුණා. ඊට පස්සේ රෙජිස්ට්‍රාර් මහත්තයා ඉස්සරහා දෙන්නම අත්සන් කළා. දැන් දෙන්න නීත්‍යානුකූලව හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ්. රෙජිස්ට්‍රාර් සුබ පැතුවා. දින කිහිපයකට පස්සේ අකේන්ගේ බිස්නස් යාළුවෝ දින එකකට එද්දී අකේන් සහසිට කතා කළා. සාරිට එද්දී අකේන්ගේ බිස්නස් පාර්ට්නර්ස්ලා 3 දෙනෙක් ඇවිත් හිටියා. මේ මගේ වයිෆ් සහසි. අකේන් අභිමානයෙන් එයාලට සහසිව හඳුන්වලා දුන්නා. සහසි හදවත ගැහෙද්දිම වෙල්කම් ටු අවර් හෝම් කියලා හිමින් කිව්වා. අමුත්තන් සහසිට ගොඩක් කැමති වුණා. කෑම මේසෙදී අකේන් කියලා දීපු විදිහටම සහසි හරි පරිස්සමට හැසිරුණා. කෑම ගොඩක් රසයි සහසි කියලා අමුත්තන් කිව්වා. ඒත් මේසේ අස් කරද්දී සහසිගේ අතින් වතුර වීදුරුවක් අකේන්ගේ සුදු ෂර්ට් එකට හැදුනා. අකේන් දත් මිටි කාගෙන යක්ෂ බැල්මක් දාද්දී සහසි බයෙන් වෙවුලුවා. අමුත්තන් ගිය සැනින් අකේන් යක්ෂයෙක් වගේ කෑ ගැහුවා. තම්සට පිස්සුද? තම්ස මාව උන් ඉස්සරහ විහිළුවක් කළා. අනේ මට සමා වෙන්න සහස කඳුළු සලමින් කිව්වා. තමුස හෙට ඉඳන් මගේ ඇස් ඉස්සරහට එන්න හදන්න එපා. මට තම්සගේ මූණවත් බලන්න ඕනේ. අකේන් තදින් කිව්වා. ඊළඟ දවස් ටිකේ සහසි අකේන්ගේ ඇස් ඉස්සරහට යන්නේ නැතුව ගෙදර වැඩ ටික පිළිවෙලකට කළා. දවසක් රැ අකේන් එද්දී සහසිගේ අතට රස්නේ කෝපි එක හැලුණා.
අකෙන් එකපාරටම පැනලා සහසිගේ අත අල්ලගෙන සින්ක් එකේ වතුරට ඇල්ලුවා. දවසක් රෑ අකේන්ට හොඳටම උණ ගැනුණා. යනවා යන්න, මට තමුසෙගේ අනුකම්පාව ඕනේ නෑ. අකෙන් ගොරෝසු හඬින් කීවත් සහසි මුළු රෑම අකෙන්ගේ නළල තෙත රෙද්දෙන් පිහිදමමින් එයාව බලාගත්තා. පහුවදා උදේ අකේන්ට හැරෙද්දි සහසි ගෙදර හිටියේ නැහැ. සහසි තමන්ව දාලා ගිහින් කියලා අකෙන් බය වුණා. ඒත් එතකොටම අකෙන්ගේ කාඩ් එකෙන් සුපර් මාකට් එකකින් සල්ලි කැපුණා කියලා මැසේජ් එකක් ආවා. අකෙන් ඉක්මනින් එතනට දිව්වා. තමුසෙ මගෙන් අහන්න නැතුව කොහෙද ආවේ? අකෙන් සහසිගේ අත තදින් අල්ලගෙන ඇහුවා. මං ගෙදරට බඩු ගන්න ආවේ. සහසි බයෙන් කිව්වා. වටේ හිටපු අය අනේ බලන්නකෝ කොච්චර ආදරේද කියලා කතා වෙනවා ඇහුණු නිසා අකේන්ට සිද්ධ වුණා බොරුවට hina වෙන්න. තව මොනාද ගන්නෙ බබා? අකේන් දත් මිඩි කාගෙන කිව්වා. එන ගමන් අකේන් සහසගේ පිච්චුණු අතට ගාන්න ක්‍රීම් එකකුත් අරන් දුන්නා. හවස් වරුවේ සහසිව අකේන්ට විකුණපු නපුරු කුඩුකාරයා ගෙදරට කඩාගෙන පැන්නා. තොට දැන් මාව අමතකයි නේද? මට රුපියල් 50000ක් ඕන. ඌ සහසගේ අතින් අදිද්දී පඩිපෙළ බැහැගෙන ආපු අකේන් උගේ කොලර් එකෙන් අල්ලලා බිත්තියට හේතු කළා. තමුස කවුරුණත් මට වැඩක් නෑ. උඹේ කලින් ගෑණි වුණාට දැන් මගේ ගෑණි. තව එක තප්පරයක් හරි මෙතන හිටියොත් උඹට වෙන දේ හිතා ගන්න බෑ. අකේන් ඌව එළියට තල්ලු කරලා දැම්මා. එදා රෑ සහසි බයෙන් ගුලි වෙලා ඉද්දි අකේන් සහසි ළඟින් වාඩි වුණා. තමුසට ආයෙත් ඒ එක්කෙනෙක්ගෙන්වත් කරදරයක් වෙන්න මම ඉඩ තියන්නේ නෑ. තමුස දැන් ඉන්නේ මේ අකේන්ගේ රැකවරණේ යටතේ. පහුවදා උදේ අකේන් අර යකා ආයෙත් ආවොත් තමුසට තනියම ඉන්න බෑනේ. ඒ නිසා මං අද ඔෆිස් යන්නේ නැහැ කියලා කිව්වා. ඒත් ටිකකින් ඔෆිස් එකෙන් කෝල් එකක් ඇවිත් ඊයේ සිද්ධිය නිසා සමාගමේ නමට ප්‍රශ්නයක් වෙනවා කියලා කිව්වහම අකේන්ගේ ලේ රත් වුණා. එයා සහසිට කතා කරලා හොඳටම කෑ ගැහුවා. තමුසෙව මේ ගෙදරට ගෙනාවට පස්සේ මගේ ජීවිතේ තිබුණු සංසුන්කම නැත්තටම නැති වුණා. දැන් මගේ නමටත් ලොකු ප්‍රශ්නයක්. අකේන් පීඩණයෙන් කිව්වා. සහසි කඳුළු අතරින් අකේන්ගේ ඇස් දිහා කෙලින් බැලුවා. දැන් කොහොමත් අවුරුද්දකට කිට්ටුයි. මහත්තයාට මගෙන් කරදරයක් වෙනවා නම් මම දැන්මම වුණත් යන්න ලෑස්ති. මොකද්ද තමුසි කිව්වේ? අකේන් එකපාරටම පැනලා සහසිව තමන්ගේ තද පපුවට ඇදලා ගත්තා. දෙදෙනාගේ මූණු අතර තිබුණේ අඟලක විතර පරතරයක්. අකේන් සහසිගේ කොණ්ඩේ අස්සෙන් යතේවා මූණ තවත් නම් කරගත්තා. තමුසට මෙහින් යන්න ඕන උනාට මං තමුසෙව යවන්නේ නෑ සහසි. මගේ අවසරයක් නැතුව තමුස මේ ගෙදරින් එක අඩියක්වත් තියන්නේ නෑ. තේරුණාද? අකේන් නපුරු හඬින් කියද්දී සහසිගේ මුළු ඇඟම වෙවුලලා ගියා. සහසිගේ ඇස් වලින් වැටුණු උණුසුම් කඳුළු බින්දුව අකේන්ගේ අතට වැටෙද්දිම එයාගේ කේන්තිය නිවී ගියා. එයා සහසිගේ අත බුරුල් කළා. සහසි බයෙන් පස්සට වෙද්දී තමන්ගෙන් සහසි ඈත් වෙයි කියන නොකියුණු බයක් අකේන්ගේ හිතට ඇතුළු වුණා. යනවා කාමරේට. අකේන් සීතල හඬින් කිව්වා. සහසි කාමරේට දිව්වා. අකේන්ගේ තද බව පිටුපස තිබුණේ තමන්ව අහිමි වෙයි කියන බය නේද කියලා සහසිට හිතුණා. එදා රෑ අකේන් කාමරේට ආවේ නැහැ. එයා පාන්දර වෙනකම්ම සිගරට් එකක් පත්තු කරගෙන කල්පනා කළා. සහසි කියපු අවුරුද්ද ඉවරුනහම මම යනවා කියන කතාව අකේන්ගේ හිතට තදින්ම වැදිලායි තිබුණේ. පහුවදා උදේ අකේන් පහළට ඇවිත් සහසට ගිවිසුම මතක් කළා. ඊළඟ මාස කීපේ තමුස මගේ කීමට පිටින් එක අඩියක්වත් තියන්න බෑ. තමුසගේ සීමාව තමුස මතක තියාගන්නවා. අකේන් සැරෙන් කියලා ඔෆිස් ගියා. රෑ අකේන් ආවහම සහසියාගේ ඇස් මානෙකටවත් ආවේ නැහැ. සහසිගේ නිහඬ දුරස්ත බව අකේන්ගේ හිතට තදින්ම වද දුන්නා. අකේන් උඳ තට්ටුවට ගිහින් සහසිගේ කාමරයේ දොරට තට්ටු කළා. තමුස මගෙන් පලිගන්නද හදන්නේ? අකේන් ඇහුවා. නෑ මහත්තයා. මහත්තයාමනේ කිව්වේ මගේ සීමාව දැනගෙන ඉන්න කියලා. සහසි කිසිම කලබලයක් නැතුව සංසුන් විදිහට කිව්වා. සහසිගේ සීතල බව හමුවේ අකේන් නිරුත්තර වුණා. පහුවදා අකේන්ගේ හොඳම යාළුවා රවිදු ගෙදරට ආවා. සහසිගේ අසරණකම දැකපු රවිදු අකේන් කියන්නේ හිතේ තියෙන ආදරේ පෙන්වන්න දන්නේ නැති එකෙන් නංගි.
ඌ ඔයා ගැන ගොඩක් හිතනවා කියලා තේරුම් කරලා දුන්නා. එතකොට සහස කඳුළු පුරෝගෙන රවිදු අයියේ තව මාස කීපයකින් ගිවිසුම ඉවර වෙනවා. මට පිට රටක ජොබ් එකක් හොයාගන්න මෙහෙන් යන්න උදව් කරන්න. මහත්තයාට මේක දැනගන්න තියන්න එපා කියලා ඉල්ලුවා. සහසගේ අසරණකම හමුවේ රවිදු ඩුබායි වල ජොබ් එකක් හොයලා දෙන්න පොරොන්දු වුණා. එතකොටම අකේන් ගෙදර ආවා. සහසගේ ඇස්වල තිබුණු කඳුළු පාරවල් දැකපු අකේන් මොකද උනේ සහසි අයියේ හඬලා කියලා සැරෙන් ඇහුවා. රවිදු ඒක මග ඇරලා ගෙදරින් යන්න පිටත් වුණා. අකේන් සහසිගේ උරහිසෙන් තදින් අල්ලගෙන තමසගේ ඇසට නොකියන ලොකු රහසක් තියෙනවා. මාව රවට්ටන්න හැදුවොත් මම එකෙක්ටවත් සමාව දෙන්නේ කියලා තර්ජනය කළා. ඊළඟ දවස්වල සහසි අකේන්ව මග ඇරියා. පහුවදා රවිදු කෝල් කරලා ඩුබායි ජොබ් එකේ විස්තර කියද්දී අකේන් අමතකුණු ෆයිල් එකක් ගන්න ගෙදරට ආවා. සහසි ෆෝන් එක තියද්දී මූණ තිබුණු කලබලය දැකලා අකේන් සහසිව ආයෙමත් සැක කළා. සැකේ දරා ගන්න බැරුව අකේන් කෙලින්ම ගියේ රවිදුගේ ඔෆිස් එකට. සහසි මගෙන් ගොඩක් ඈත් වෙනවා බං. අකේන් පරාජිත ලීලාවෙන් කිව්වා. රවිදු අකේන්ගේ හිත පරීක්ෂා කරන්න ගිවිසුම ඉවරුනහම සහසිට පිටරටක ජොබ් එකක් හොයලා දෙමුද කියලා ඇහුවා. ඒකට අකේන් යක්ෂයෙක් වගේ කෑ ගැහුවා. එයාට කොහෙවත් යන්න දෙන්නේ නැහැ. සහසි මගේ ගෙදරින් එක අඩියක්වත් එළියට තියන්නේ නැහැ. උඹ සහසිට ආදරෙයි නේද අකේන්? එතකොට ඇයි ඒක ඒකට නොකිය ඒකව හිදවන්නේ? රවිදු අහද්දී අකේන් නිරුත්තර වුණා. රෑ ගෙදර ආපු අකේන් සහසිව බලෙන්ම කැම මේසෙන් වාඩි කරවගත්තා. වෙනද තිබුණු නපුරු බව වෙනුවට එයාගේ මූණේ තිබුණේ මහා බර නිහඬතාවයක්. පහුවදා හවස අකේන් සහසිව එක්කන් ගියේ ලස්සන නිහඬ රෙස්ටුරන්ට් එකකට. දෙන්න වාඩි වුණාට පස්සේ අකේන් තේ කෝප්පය අතට අරන් කටහඬේ සැරගතිය සම්පූර්ණයෙන්ම අයින් කරලා හෙමින් ඇහුවා. සහසි තමස හිතන්නේ මම තමසට ගොඩක් නපුරුයි කියලාද? අකේන්ගේ ප්‍රශ්නය හමුවේ සහසගේ ඇස්වලට කඳුළු පිරුණා. මහත්තයා නපුරු නෑ. ඒත් මහත්තයා මාව ගෙනාවේ සල්ලි වලට ගත්තු අයිතිවාසිකමකට විතරයි කියලා හිතෙද්දි මගේ හිත ගොඩක් රිදුණා. සහසි හෙමින් කිව්වා. අකේන් සහසගේ අතින් අල්ලගත්තා. එයාගේ ඇස්වල තිබුණේ ලොකු ආදරයක්. සහසි මං එක එක නීති දාලා තමස මගේ ළඟ තියාගන්න හැදුවේ මගේ ගේ ඇතුලේ පුරව ගන්න බැරුණු ලොකු පාළුවක් තමස නැති කරපු නිසායි. මට තමසෙව නැති වෙයි කියන බයටයි මම සැරකලේ. මම තමසට ආදරෙයි සහසි. ඒ වචන ටික ඇහෙද්දී සහසගේ හිතේ තිබුණු හැම රිදුමක්ම දිය වෙලා ගියා. සහසි අකේන්ගේ ඇස් දිහා බලලා ආදරෙන් ඔළුව සැලුවා. ඩුබායි යන අදහස සහසගේ හිතෙන් සම්පූර්ණයෙන්ම අයින් වුණා. ඊළඟ දවස් ටිකේ දෙන්න අතර තිබුණේ පුදුමාකාර ආදරයක්. අකේන් වෙනද වගේ සැර කරන්නේ නැතුව සහසිට ගොඩක් ආදරෙන් සැලකුවා. දවසක් හවස රවිදු ආයෙමත් ගෙදරට ආවා. සාලේ සෝපා එකේ අකේන් සහසගේ ඔළුව Tamanගේ පපුවට හේතු කරගෙන සහසිට කෑම කවමින් ඉන්නව දැකලා රවිදුට හිනාව පාලනය කරගන්න බැරි වුණා. අඩෝ අකේන් මට පේන්නේ හීනයක්ද බන් මේ? රවිදු හිනා වෙවි කෑ ගැහුවා. ගිවිසුම ඉවරුන වෙනකන් ඉන්න ඕන නෑ කිව්ව එක නේද මේ කෙල්ලව බදාගෙන කෑම කවන්නේ? අර ඩුබායි යන කතාව කීවහම මාව මරන්න හදපු විදිහ මට තාම මතකයි බං. සහසි ලැජ්ජාවෙන් මූණ වසා ගනිද්දි අකේන් රවිදුට කොට්ටයකින් ගැහුවා. උඹ කට වහගෙන ඵලයන් යන්න රවිදු. ඒ දවස්වල උඹ මට දීපු උපදෙස් නිසා තමයි මෙච්චර හරි උනේ. අනේ ඵලයන් යන්න. දැන් ඉතින් නංගිව පිටරට යවන්න ඕන නෑනේ. රවිදු hina වෙවි කිව්වා. අකේන් සහසිගේ අත තදින් අල්ලගෙන සහසිගේ නළලට ආදරණීය හාදුවක් තිබ්බා. ගිවිසුම් ඉවරුණාට අපේ ආදරය කවදාවත් ඉවර වෙන්නේ නෑ සහසි. අතීතයේ තිබුණු හැම දුකක්ම බයක්ම නැති වෙලා අකේන් සහ සහසි ආදරණීය අනාගතයකට එකතු වුණා.